Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක අමතක නොකර click කරලා යන්න. ඉතින් වෙනද වගේම ලස්සන වෙන්න කියා දෙන වටින වැදගත් වීඩියෝ එකක් ඕගොල්ලෝ වෙනුවෙන් අරගෙන ආවා. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ඉතින් ඕගොල්ලෝ ගොඩ දෙනෙක් ආස විදිය වීඩියෝ එකක් තමයි ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මොකද කිව්වොත් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් දන්නවා කොමියුනිටි පෝස්ට් එකක් හරහා ගෙදරදීම පරිප්පු ක්‍රීම් එකක් හදාගන්න විදිය මම අරගෙන එන්නම් කිව්වා කියලා. ඉතින් මේ පරිප්පු ක්‍රීම් එකේ තියෙන බෙනිෆිට්ස් මොනවාද කියලා දන්නේ නැති අයට දැනගන්න මම අද කියලා දෙන්නම්. පරිප්පු කියලා කියන්නේ අපේ ශරීරයේ අභ්‍යන්තරයේ ප්‍රෝටීන් එකතු කරන දෙයක්. පරිප්පු වල ගොඩාක් ප්‍රෝටීන් බහුල ආහාරයක් කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් මේ ප්‍රෝටීන් බහුල ආහාරයක් විදිහට අපි ශරීරයේ අභ්‍යන්තරයට ගන්න මේ පරිප්පු වලින් අපේ ශරීරයේ බාහිර රුව අලංකරණයට ගොඩක් වැදගත් වෙනවා. මොකද කිව්වොත් මේ පරිප්පු යොදාගෙන හදන ක්‍රීම් එකට අපි ගෙදර භාවිතා කරන අමුද්‍රව්‍ය 3ක් පමණයි යොදාගන්නේ. පරිප්පු වලින් අපේ සමේ තියෙන පිග්මන්ටේෂන් නැති කරගන්න, අපේ සමේ කල්ගිය කුරුලෑ කැරලි තියෙනවා නම් ඒ දේවල් නැති කරගන්න, සමේ රැලි වැටීම් තියෙනවා නම් ඒ දේවල් අවම කරගන්න ඔන්න මේ පරිප්පු ක්‍රීම් එක ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි අවුවට ගිහිලා ගොඩාක් ස්කින් එක ඩැමේජ් වෙලා තියෙන කෙනෙකුට බය නැතුව යූස් කරන්න පුළුවන් දෙයක් තමයි මේ පරිප්පු ක්‍රීම් එක කියලා කියන්නේ. ඒ වගේම තමයි ඇසට කළු වීම රැලි වැටීම් තියෙනවා නම් ඔයාලටත් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. බෙල්ල කළු වෙලා තියෙනවා නම්, කිහිලි ඉකිලි කළු වෙලා තියෙනවා නම් ඔන්න ඔයාලටත් මේ පරිප්පු ක්‍රීම් එකෙන් ලැබෙන ප්‍රතිඵලය හිතා ගන්න බැරි වෙයි. ඉතින් අනිවාර්යයෙන්ම මාස 3ක් එක දිගට රාත්‍රී සත්කාරයක් විදිහට නොකඩවා භාවිතා කිරීම මගින් ඔයාලට හොඳ ප්‍රතිඵල රාශියක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ගොඩ දෙනෙක් මගෙන් අහයි සාමාන්‍ය කඩෙන් ගන්න සීරම් එකක් ක්‍රීම් එකක් පාවිච්චි කරන අතරතුරේදී මේ පරිප්පු ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම කිව්වොත් ඔයාලට පුළුවන් ඔයාගේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න නැතුව ඒ වෙනුවට මේ පරිප්පු ක්‍රීම් එක පාවිච්චි කරන්න. ඉතින් සීරම් එකක් භාවිතා කරන කෙනෙකුට පුළුවන් පරිප්පු ක්‍රීම් එක ඇප්ලයි කරලා විනාඩි 30ක් එහෙම නැත්නම් පැයක් විතර කාලයක් ඉඳලා සෝදලා ඉවත් කරලා තමන්ගේ සීරම් එක එහෙම නැත්නම් නයිට් ක්‍රීම් එක ඇප්ලයි කර ගන්න. නැත්නම් රාත්‍රී සත්කාරයක් විදිහට මේ නයිට් ක්‍රීම් එකක් විදිහට පරිප්පු ක්‍රීම් එක ඇප්ලයි කරලා පහුවෙන්ද උදේට සෝදලා ඉවත් කරන්නත් පුළුවන්. මෙතනදී සෝදලා ඉවත් කරන්න ඕනේ පිරිසිදු ඇල් වතුරේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි විශේෂයෙන්ම මට ඔයගලන්ට කියන්න අවශ්‍යතාවය තිබුණේ. එහෙනම් වැඩි කතා බහක් නැතුව ගිහිල්ලා බලමු අමුද්‍රව්‍ය 3ක් විතරක් යොදාගෙන කොහොමද මේ පරිප්පු ක්‍රීම් එක හදාගන්නේ කියලා. ඔන්න ඉතින් අපේ පරිප්පු ක්‍රීම් එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ අමුද්‍රව්‍ය 3යි. පරිප්පු තමයි මුල්ම අමුද්‍රව්‍ය. ඉතින් පරිප්පු 3 පාරක් විතර හොඳට හොදලා ඒකේ තියෙන විස බීජ ඉවත් කරගෙන ඉන්න ඕනේ. ඊළඟට අරගෙන තියෙනවා ග්ලිසරින්. ග්ලිසරින් ඕනම සිංහල බෙහෙත් බඩු කඩේකින් ෆාමසි එකකින් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අරගෙන තියෙනවා ඩොක්ටර් රාෂෙල් ඇලෝවෙරා ජෙල් එක. මෙතනදී පාටක් සුවඳක් නැති ඇලෝවෙරා ජෙල් එකක් විදිහට ඩොක්ටර් රාෂෙල් බ්‍රෑන්ඩ් එක ගොඩාක් හොඳයි. ඒක නිසාම මම ඩොක්ටර් රාෂෙල් බ්‍රෑන්ඩ් එක ගත්තේ. ඉතින් අපි හොදලා තිබ්බ පරිප්පු ටිකට අපිට පුළුවන් වතුර ටිකක් එහෙම නැත්නම් රෝස වෝටර් ටිකක් එකතු කරලා පරිප්පු ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඒ පරිප්පු ටික බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපි ඒක හොඳින් පෙරාගෙන පැත්තකින් තියාගන්න ඕනේ. ඊළඟට මම ක්‍රීම් එක හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ විදිහට ඇලෝවෙරා ජෙල් මේස හැඳි දෙකක් විතර මම අපේ බෝල් එකට එකතු කර ගන්නවා. ඊළඟට මේස හැන්දක පමණ ප්‍රමාණයක් මම අපේ පරිප්පු සාරයත් මේ ජෙල් එකට එකතු කරලා හොඳින් කලවම් කර ගන්නවා. මෙතනදී හැන්දක් හරි විස්ක් එකක් හරි ආධාරයෙන් කලවම් කර ගන්න ඕනේ. ඊළඟට මම එකතු කර ගන්නවා ග්ලිසරින්. ග්ලිසරින් වලින් සමේ තෙතමනය ගොඩාක් හොඳින් පවත්වා ගන්න උදව් වෙනවා. ඉතින් කොයිම වෙලාවකත් මේ ක්‍රීම් එක භාවිතා කරද්දී මුහුණ වේලෙන්න බලන්නේ නැහැ. ඉතින් ඔයාගේ අත්යටට බෙල්ලට කීලි ඉකිලි වලට එතකොට ඔයාගේ මුළු ෆේස් එකටම කිසිම බයක් නැතුව ඇප්ලයි කරන්න පුළුවන් සම සුදු කරන ක්‍රීම් එකක් තමයි අපි මේ හදන්නේ. ඉතින් මේ ක්‍රීම් එකේ උකු ගතිය මදි නිසා මම තවත් ඇලෝවෙරා ජෙල් ටිකක් එකතු කරගෙන ආයෙත් හොඳින් කලවම් කරගත්තා. දැන් කලවම් කරගෙන හදාගත්තු ක්‍රීම් එක මේ විදිහට පිරිසිදු කන්ටේනර් එකකට අපි දාගන්නවා. දාලා මේක අපි සතියක් එකමාරක් විතර ෆ්‍රිජ් එකේ තියාගෙන තමයි භාවිතා කරන්න ඕනේ. ඉතින් හරිම උකු හරිම හොඳ ප්‍රතිඵල ලබා දෙන හොඳම ක්‍රීම් එකක් තමයි අද මම ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් මේ තියෙන අපි හදාගත්තු අපේ පරිප්පු ක්‍රීම් එක.
ඔයගොල්ලෝ දැන් දැක්ක පරිප්පු ක්‍රීම් එක ගෙදරදිම ලේසියෙන් හදාගන්න කොහොමද කියලා. ඔල දැන් මම හදන්නේ මේ පරිප්පු ක්‍රීම් එක පාවිච්චි කරන විදියත් පෙන්වලා දෙන්න. ඉතින් අද මම මගේ ෆේස් එක වොෂ් කරගන්න පාවිච්චි කරන්නේ ගානියා ලයිට් කම්ප්ලීට් ෆේස් වොෂ් එක. මේ ෆේස් වොෂ් එකත් ගොඩාක් හොඳයි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ ඩ්‍රයි ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලා පාවිච්චි කරන ඕනම ෆේස් වොෂ් එකක් භාවිතා කරලා ඔයාගේ මුහුණ හොඳින් පිරිසිදු කරගන්න. එහෙනම් මම දැන් ගානියා ලයිට් කම්ප්ලීට් ෆේස් වොෂ් එක භාවිතා කරලා මුහුණ සෝදගෙන එන්නම්. ඔන්න ඉතින් දැන් ගානියා ලයිට් කම්ප්ලීට් ෆේස් වොෂ් එක භාවිතා කරලා මගේ මුහුණ මම හොඳින් සෝදගෙන ආවා. ඉතින් දැන් මේ තියෙන්නේ අපි හදාගත්තු පරිප්පු ක්‍රීම් එක. ඉතින් අපි දැන් බලමු මේ පරිප්පු ක්‍රීම් එක ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. මුහුණට වගේම බෙල්ලටත් බෙල්ල කළු වෙලා තියෙනවා නම් ඒ තැන් වලටත් කිහිලි වලටත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ විදියට හදාගත්තු පරිප්පු ක්‍රීම් එක ඇප්ලයි කර ගන්නවා. ඉතින් මෙතනදී ගොඩ දෙනෙක් අහයි ස්වභාවික ඇලෝවෙරා ගන්න පුළුවන්ද කියලා. ඇත්තටම ස්වභාවික ඇලෝවෙරා ගන්න එපා. මොකද ස්වභාවික ඇලෝවෙරා එක ගත්තොත් අපිට මේක හිතන තරම් ක්වොලිටි එකකට ප්‍රමිතියකට එන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ડોક્ટર රාෂෙල් ඇලෝවෙරා ජෙල් එකක් එක්ක හරි එහෙම නැත්නම් වර්ණයක් නැති හොඳ ඇලෝවෙරා ජෙල් එකක් එක්ක හරි භාවිතා කරනවා නම් තමයි වඩාත්ම හොඳ. ඒ වගේම තමයි මේක කොච්චර කාල තියාගන්න පුළුවන්ද කියලාත් ගොඩ දෙනෙක් අහන දෙයක්. ඉතින් මේ පරිප්පු ක්‍රීම් එක හදාගත්තම ඔයාලට සතිය එකමාරක් වගේ කාලයක් භාවිතා කරන්න පුළුවන්. හැබැයි ෆ්‍රිජ් එකේ දාලා තියාගත්තොත්. එළිය තියාගත්තොත් මේවා ස්වභාවික දේවල් නිසා අපි කල් තියාගන්න දේවල් එකතු කරගෙන නැති නිසා ඔන්න එළිය තියාගත්තම ටිකක් නරක් වෙන්න වගේ බලන. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන් මේ පරිප්පු ක්‍රීම් එක ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ප්‍රතිඵල ගොඩාක් හොඳින් ලබා දෙන පරිප්පු ක්‍රීම් එක ගෙදරදිම අඩුම වියදමකින් හදාගන්න විදිය ඕගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති ඔයගොල්ලෝ මේක හදාගන්න අනිවාර්යයෙන්ම try කරයි කියලාත් බලාපොරොත්තු වෙනවා. ඔන්න ඉතින් මේ වීඩියෝ එක ඔයාලා ගොඩාක් ආසාවෙන් බලන්න ඇති කියලා හිතනවා. ඔයගොල්ලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලාත් හිතනවා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට ආස නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, ඔයගොල්ලෝ යාළුවොත් එක්ක බලන්න, share කරන්න. ඒ වගේම තමයි අපේ Facebook page එක, එතකොට Instagram page එක, ඒ වගේම තමයි අපේ TikTok ෆලෝ කරන්න කියලාත් ඔන්න ආදරෙන් මතක් කරනවා. ඒ වගේම අපේ ප්‍රොඩක්ට්ස් ගන්න බලාගෙන ඉන්න අයට අපේ Instagram page එක හරහා එහෙම නැත්නම් අපේ WhatsApp number එකට message කරොත් ඒ ගැන විස්තරات දැනගන්න පුළුවන් කියලා ආදරෙන් මතක් කරනවා. තවත් මේ වගේ වටින කියන ලස්සන වීඩියෝ එකක් ඔයගොල්ලෝ අරගෙන එනකම් අදට ගෙන් එනක් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න කියන bye.